හරි. එහෙනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි. ඒ වගේම සුබ සන්ධ්‍යාවක් වේවා. ඒතරොන්න අද දිනෙත් අපි සුපුරුදු පරිදි අපේ දේශපාලන විද්‍යාව ස්පීඩ් රිවිෂන් පන්තියත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඒතර අපි මේ වෙනකොට ඉන්නේ පළවෙනි පාඩමේ අවසාන මේකකය. දේශපාලන විද්‍යාව අධ්‍යයන ප්‍රවේශ. දේශපාලන විද්‍යාව අධ්‍යයන ප්‍රවේශ තමයි අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර මේ වර්ෂයේදී විභාගෙදී ප්‍රශ්නයක් ඔබට ලැබෙයි කියලා වැඩියෙන්ම විශ්වාස කරන ඒකකයක් මම ඔයාලත් එක්ක සාකච්ඡා කරලා පිළිතුරක් දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි යමු අපේ නිබන්ධනයේට. මම නිබන්ධනයේ අද තියෙන ප්‍රශ්නේ මෙහෙම ෂෙයා කරලා දෙන්නම්. ඒතර අපිට තියෙන්නේ දේශපාලන විද්‍යා අධ්‍යයන ප්‍රවේශ කියන ඒකකයේ පළවෙනි ප්‍රවේශය එහෙම නැත්නම් දාර්ශනික එහෙම නැත්නම් මේ වලට දැන් තිරේ දිස්වෙන විදිහට ප්‍රතිමානීය ප්‍රවේශය පිළිබඳව සාකච්ඡා කරන දාර්ශනික එහෙම නැත්නම් ප්‍රතිමානීය ප්‍රවේශය ගැන තමයි අපි මේ සාකච්ඡා කරන්න යන්නේ. right. අපි බලමු කොහොමද මේකට කරුණු ටික පෙළගස්සන්නේ කියලා. හරි. ඒතර ඔයාලා අපි හැමෝම දන්නවා අපි ප්‍රශ්නයකට පිළිතුරක් ලියනකොට අපේ ප්‍රශ්නේ මම ඉස්සෙල්ලා ලියන්නම්. ප්‍රශ්නය දාර්ශනික එහෙම නැත්නම් අපි එකට කියනවා ප්‍රතිමානීය ප්‍රවේශය. ප්‍රතිමානීය ප්‍රවේශය දාර්ශනික එහෙම නැත්නම් අපි කියන මොකද්ද? ප්‍රතිමානීය ප්‍රවේශය. දැන් අපි දන්නවා ප්‍රශ්නෙට පිළිතුරක් ලියනකොට අපි ඉස්සල්ලාම ඒකට අදාළ හැඳින්වීමක් ලියන්න ඕන. ඊට පස්සේ අපි මේ ප්‍රශ්නෙට අදාළව අන්තර්ගතයක් අපිට අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපි නිගමනයක් අවශ්‍ය වෙනවා. right. ඔය ටික තමයි අපි සාකච්ඡා කරන්නේ. ඉතින් ප්‍රශ්නයකට පිළිතුරක් ලියනකොට මොනවද අපිට ඕන වෙන්නේ? හැඳින්වීම, ඒ වගේම අන්තර්ගතය. ඊට අමතරව අපිට නිගමනයක් අවශ්‍ය වෙනවා. එතන අපේ ප්‍රශ්නේ තමයි ප්‍රවේශ. ඊට අපි ප්‍රවේශ වලට අදාළව වාක්‍ය 3කින් 4කින් හොඳ හැඳින්වීමක් ලියන. හැඳින්වීම ඔඩරි ලොකු වෙන්නේ නැහැ. දැන් අපි ප්‍රශ්න කීපයක් ඔයාලත් එක්ක පළවෙනි පාඩමේ කතා කරලා තියෙන නිසා ඔයාලා මේව දන්නවා. කොහොමද හැඳින්වීම? අපි කියනවා දේශපාලන විද්‍යාව ඉතා දීර්ඝ ඉතිහාසයක් තියෙන සමාජ විද්‍යාව විෂයක්. මේක සමාජ විද්‍යාවන් අතර පැරණිම සමාජ විද්‍යාව. මේ විෂය තුල සාකච්ඡා කරන ප්‍රධානම තේමාවක් දේශපාලන විද්‍යාව අධ්‍යයන ප්‍රවේශ. ඒ අතර ප්‍රධානම ප්‍රවේශයක් තමයි දාර්ශනික එහෙම නැත්නම් ප්‍රතිමානීය ප්‍රවේශය කියලා කියන්නේ. right. ඊට පස්සේ අපි අන්තර්ගතයේ අපේ අභිමතයේ පරිදි අපිට ඡේද කිහිපයකට වෙන් කර ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් මේකදී අපි කියනවා මේ දාර්ශනික එහෙම නැත්නම් ප්‍රතිමානීය ප්‍රවේශය කියලා කියන්නේ දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්න දීර්ඝ කාලීන පැවැත්මක් ඇති ප්‍රවේශයක්. දීර්ඝ කාලීන පැවැත්මක් ඇති ප්‍රවේශයක්. එනම් දාර්ශනික එහෙම නැත්නම් ප්‍රතිමානීය ප්‍රවේශය ගැන කතා කරනකොට දාර්ශනික ප්‍රවේශය කියන්නේ එහෙම නැත්නම් ප්‍රතිමානීය ප්‍රවේශය කියන්නේ දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්න දීර්ඝ කාලීන පැවැත්මක් ඇති ප්‍රවේශයක් විදිහට අපි කලකනවා. ඒතර මේ ප්‍රවේශයේ පුරෝගාමීන් උනේ ඔයාලා දන්නවා පුරෝගාමීන් ප්ලේටෝ ඇරිස්ටෝටල්. එහෙනම් මේ ප්‍රවේශයේ පුරෝගාමීන් උනේ කවුද? ප්ලේටෝ සහ ඇරිස්ටෝටල්. මේ ප්‍රවේශයේ පුරෝගාමී චින්තක, ප්‍රධාන චින්තක, ආරම්භක චින්තක. ඔය මොන නම කිව්වත් අපි කියන්නේ කවුද? ප්ලේටෝ සහ ඇරිස්ටෝටල් කියලා තමයි කියන්නේ. ඊට අමතරව යුරෝපයේ දේශපාලන චින්තනයේ ප්‍රධාන බලවේග ඉදිරිපත් කර මෙකියාවෙල්ලි, තෝමස් හොබ්ස් වගේ අය 20 වන සියවසේ චින්තකයෝ විදියට මහත්මා ගාන්ධි, ජෝන් රෝල්ස්, ෆිලිප් පෙටීටි වගේ දාර්ශනිකයෝ අපිට පෙන්වන්න පුළුවන්. යාලා 20 වන සියවසේ අය. ඒතර මේ දාර්ශනිකයන්ගේ අදහස් එකිනෙකට වෙනස්. දාර්ශනික ප්‍රතිමානීය කියන්නේ හිතින්ම වාගෙන. දැන් ඔබ මම මොනවා හරි දෙයක් මේ මොහොතේ හිතින්ම වාගත්තොත් මටම වෙන දෙයක් ඔබටම වෙන දෙයක් වෙනවා. මම වන දේ කවදාවත් ඔබටම වෙන්නේ නැහැ. ඔබටම වෙන දේ කවදාවත් මටම වෙන්නේ නැහැ. එරම මේ දාර්ශනික අදහස් එකිනෙකට වෙනස්. ස්ථිරයි. ප්‍රතිමානීය කියන්නේ හිතින්ම වාගෙන. එරා හිතින්ම වාගෙන අදහස් දක්වන දාර්ශනිකයන්ගේ සිතුවිලි ප්‍රතිමානීය අදහස් සංකල්ප එකිනෙකට වෙනස්. මොවුන්ගේ දර්ශනයන් එකිනෙකට වෙනස්.
ඒ වුණාට මෙයාට පොදු වෙච්ච කරුණු දෙකක් තියෙනවා කියලා අපි දන්නවා. එක මෙයාලගේ අදහස් වෙනස් වුණාට උන්ට පොදු වෙච්ච කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි මොවුන් සියලුම දෙනා දේශපාලන විද්‍යාඥයන් නොව දේශපාලන දාර්ශනිකයන් වීම. මේ සියලුම දෙනාට කියන්නේ දේශපාලන විද්‍යාඥයෝ නෙවෙයි දාර්ශනිකයෝ. ඒතර විද්‍යාඥයා කියන්නේ ආනුභවික විද්‍යාත්මක සාක්ෂි දත්තමත පරීක්ෂණ කළ නිගමන වල විද්‍යාඥයෝ. හිතින්ම වාගෙන ප්‍රතිමානීය නිගමන වලට එනවා නම් එයාට අපි කියන්නේ දාර්ශනිකයෝ. එහෙනම් මේ හැමෝම හිතින්ම වාගෙන මේ හැමෝම ප්‍රතිමානීය නිගමන දෙන්නේ. එහෙනම් මේ හැමෝම දේශපාලන විද්‍යාඥයෝ නෙවෙයි දේශපාලන දාර්ශනිකයෝ විදිහට සලකනවා. ඊළඟ එක තමයි මොවුන් දේශපාලනයන ප්‍රපංචය දෙස මම කියන්නේ මොවුන් දේශපාලනයන ප්‍රපංචය දෙස ප්‍රතිමානීය දෘෂ්ටි කෝණයකින් බැලීම. ඒ කියන්නේ යාළ දේශපාලනය දිහා බලන්නෙම ප්‍රතිමානීයව. බලන්නෙම සිතාගෙන. බලන්නෙම සම්ප්‍රේෂණය. නිගාමීව. ප්‍රතිමානීයව. ඉතින්ම වාගේ. එයාලා දේශපාලනේ බලන්නේ. ඒක මොකද්ද අපි කිව්වේ? මෙයාලගේ දර්ශනය වෙනස්. දැන් අපි නම් ගොඩක් බෝඩ් එකේ තිබුණේ ප්ලේටෝ ඇරිස්ටෝ කොට ගන්න. එයාලගේ දර්ශනයන් වෙනස්. දර්ශනයන් වෙනස් වුණාට එයාලට පොදු ලක්ෂණ දෙකක් තියෙනවා. කෙටි විස්තර අහන්න පුළුවන්. එක මොවුන් දේශපාලන විද්‍යාඥයන් නොව දේශපාලන දාර්ශනිකයන් වීම. දෙවෙනි එක දේශපාලන ප්‍රපංචය දෙස ප්‍රතිමානීය දෘෂ්ටි කෝණයකින් බැලීම. ඊළඟට අපි වෙනම ඡේදයකට ගිහලා කියනවා මේ දාර්ශනික එහෙම නැත්නම් ප්‍රතිමානීය ප්‍රවේශය ගැන කතා කරනකොට මේකේ තියෙනවා ප්‍රධාන ලක්ෂණ තුනක්. මොකද්ද? දාර්ශනිකයවත් ප්‍රතිමානීය ප්‍රවේශයේ ප්‍රධාන ලක්ෂණ තුනක් තියෙනවා. එක ලෝකය පිළිබඳ අතිමූලික ප්‍රශ්න ඇසීම සහ විමර්ශනය. ලෝකය පිළිබඳ අතිමූලික ප්‍රශ්න ඇසීම සහ විමර්ශනය. මේ කියන්නේ ලෝකය ගැන මෙයාලා අතිමූලික කියන්නේ මූලිකයේ හොඳ මේක. මූලිකයේ හොඳ මේක අතිමූලික. ලෝකය කුමක්ද? ලෝකයේ විහුණේ කෙසේද? ලෝකේ ඥානනය කළ හැකිද? ඒ වගේ අතිමූලික ප්‍රශ්න මෙයාලා අහනවා. ඊට අමතරව මෙයාලා දේශපාලනය ගැන අතිමූලික ප්‍රශ්න අහනවා. දේශපාලනය කුමක්ද? රාජ්‍ය කුමක්ද? රාජ්‍ය විහුණේ කෙසේද? රාජ්‍ය සානික සමාගම් අතර පවතින කිබඳු සම්බන්ධතාවය? ඒ වගේ ප්‍රශ්න මෙයාලා අහනවා. එরা මතක තියාගන්න දාර්ශනිකවත් ප්‍රතිමානීය ප්‍රවේශයේ පළවෙනි ලක්ෂණය ලෝකයේ පිළිබඳ අතිමූලික ප්‍රශ්න ඇසීම සහ විමර්ශනය කිරීම. දෙවෙනි එක තමයි ලෝකය තේරුම් ගැනීමට අප භාවිතා කරන සංකල්පවල අර්ථය නිර්වෘල් සහ නිශ්චිත කර ගැනීමට ප්‍රයත්නයි. දැන් ලෝකේ තේරුම් ගන්න මේ වෙනකොට ලෝකයේ තුල භාවිතා කරන සංකල්ප දෙනවා. නිදහස, සමානාත්මතාවය, අයිතිවාසිකම්, යුතුයකම් අන්නේ සංකල්පවල මෙයාලා අර්ථය ඊටාම ගැඹුරින් ගවේෂණය කරනවා. නිදහස කියන්නේ මොකක්ද? ගැඹුරින් ගවේෂණය කරනවා. අයිතිවාසිකම් කියන්නේ මොකක්ද? ගැඹුරින් ගවේෂණය කරනවා. යුක්තිය කියන්නේ මොකක්ද? ගැඹුරින් ගවේෂණය කරනවා. සාධාරණත්වය කියන්නේ මොකක්ද? ගැඹුරින් ගවේෂණය කරනවා. ඒ කියන්නේ ලෝකේ දැන් තියෙන සංකල්පවල අර්ථය මෙයාලා ගැඹුරින් ගවේෂණය කරන ලක්ෂණය. ඊළඟ එක තමයි මෙයාලා දේශපාලනයේ ප්‍රතිමානීය අරමුණු කෙරෙහි වැඩි උනන්දුවක් දැක්වීම. ඒ කියන්නේ දේශපාලනයේ තියෙන ප්‍රතිමානීය අරමුණු පිළිබඳ වැඩි උනන්දුවක් දක්වනවා. මේක ප්‍රතිමානීය කියන්නේ වටිනාකම් විනිශ්චයන්ගෙන් සමන්විතයි. ඒ කියන්නේ ලෝකයේ සිදුවන දේවල් පිළිබඳ අපිට හොඳ නරක යහපත් අයහපත් කියලා වටිනාකම් විනිශ්චයන් තියෙනවා. මොනවා හරි දෙයක් වුණොත් අපි ඔහුන එක හොඳයි. ඔකට ඔහොම වෙන්නමයි ඕන. අනේ පව් අපරාධය හිංසකය. අන්න එහෙම වෙන්න හිතෙන්නේ. ඒවරක් වෙන ප්‍රතිමානීයද. ඒරන් දේශපාලනේ ප්‍රතිමානීය අරමුණ කෙරෙහි වැඩි උනන්දුවක් දැක්වීම යාගේ ලක්ෂණය. ප්‍රතිමානීය කියලා කියන්නේ වටිනාකම් විනිශ්චයන්ගෙන් සමන්විතයි කියන එක. වටිනාකම් විනිශ්චයන සරපිරේ දැන් දරුණු අපරාධකරුවෙකුට මරණ දඬුවම අනිවාර්ය කළ යුතුද කියන එක සම්බන්ධයෙන් අපේ ගාව හොඳ නරක යහපත් අයහපත් කියලා ප්‍රතිමානීය විනිශ්චය තියෙනවා නේ. දැන් දරුණු අපරාධකරුවෙකුට මරණ දඬුවම අනිවාර්ය කරන්නද කියලා අපි අහුවොත් සමහර අය කියන හොඳයි. ඔව් මරන්න. ඒක එල්ලන්න හොඳයි. සමහර අය කියන නෑ ඒක හොඳ නෑ. එයා මරන්න එපා පව් මිනිස්සෙක් නේද මොනවා වුණත් කියන එක. ඊළඟ ලෝකයේ වඩා වැදගත් ස්ථානයක් විදියට සකසන්නේ ඕනේ කොහොමද? මේ ලෝකේ තියෙනට හොඳ තැනකට ගෙනියන්න කොහොමද කියන එක අපි කියන්නේ හිතින්ම වාගෙන ප්‍රතිමානීය.
ඒකට අපි කියන ප්‍රධාන කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි සමාජීය සමානාත්මතාවයට ගරු කරන්න ඕන, දේශපාලනයේ ප්‍රජාතන්ත්‍රවාදී මුණුවරකට අරගෙන යන්න ඕන. ඒ ටික තමයි තියෙන්නේ. ඊළඟට අපි කතා කරන්න ඕනේ මේ ප්‍රතිමානීය ප්‍රවේශයේ යහපත් ඇහවත් ලක්ෂණ කියනවා. වාසිය වාසිය කෙටියෙන් කිව්වොත්. මේ දාර්ශනික ප්‍රතිමානීය ප්‍රවේශයේ ප්‍රධාන වාසියක් තමයි හිතින්ම වාගෙන පරමාදර්ශ මත අධ්‍යයනය කරනකොට විෂයාර්ථ අරමුණු පදනම් කරගෙන පුළුල් ලෙස අධ්‍යයනය කරන්න පුළුවන්. සීමා නැහැ හිතින්ම වන්න පුළුවන් ඕන දෙයක් පුළුල් ලෙස අධ්‍යයනය කරන්න පුළුවන්. දෙවෙනි එක තමයි ප්‍රතිමානීය අරමුණ යහපත් නම් ලැබෙන ප්‍රතිඵලයක් යහපත් වෙනවා. ඒ කියන්නේ හිතින්ම වා ගන්න දේ හොඳ නම් ලැබෙන ප්‍රතිඵලය යහපත්. වාසිය. අවාසිය. හිතින්ම වාගෙන අධ්‍යයනය කරන එක තමයි යථාර්ථයෙන් නැත් එක. ප්‍රතිමානීය කියන්නේ යථාර්ථවාදී නැහැ. ඒ වගේම මේකේ නිගමන බොහෝ විට ප්‍රායෝගික නැහැ. හේතුව මවාගත්තේ යථාර්ථවාදීනේ ප්‍රතිමානීය දේවල්. ඒතර ප්‍රතිමානීය දේවල් පදනම් කරගෙන නිගමනයේ ප්‍රතිමානීය වෙනවා. ඒක යථාර්ථවාදී වෙනවා. ඒක තමයි අවාසිය. එහෙනම් නිගමනය කරනවා මේකේ හොඳයි නරකයි දෙකම තියෙනවා. කොච්චර නරකක් තිබ්බත් මේ ප්‍රවේශයෙන් දේශපාලන විද්‍යාව විෂය අධ්‍යයනයට යම් සේවයක් සිද්ධ වෙනවා. මෙවර විභාගයේදී අහන්න ඉතාම ඉඩකඩ තියෙන ප්‍රවේශයක්. මේ දක්වා විභාගයේදී අහපු නැති ප්‍රවේශයක් දාර්ශනික ප්‍රතිමානීය ප්‍රවේශය. අනේ නම් වලට ලස්සන පිළිතුරක් මතක තියාගන්න ලේසි විදියට කරුණු ලස්සන පෙළගස්සලා හොඳ පිළිතුරක් දෙනවා. ඊටාම සංයමයෙන් මේක නිබන්ධනයේ ලියා ගන්න ඉඩ තියලා තියෙන ප්‍රමාණවත් පරිදි. right. අපි කියමු. ලියන්න. දේශපාලන විද්‍යාව ඉස්සලා හැඳින්වීම ලියන්නේ. දේශපාලන විද්‍යාව සියවස් 25කට ආසන්න ඉතිහාසයක් පවතින සියවස් 25කට ආසන්න ඉතිහාසයක් පවතින සමාජ විද්‍යා විෂයකි මේ සමාජ විද්‍යාවන් අතර සමාජ විද්‍යාවේ පැරණිම මෙලෙස හැඳින් වූ දේශපාලන විද්‍යාව තුළ සාකච්ඡා කරන ප්‍රධාන තේමාවක් ලෙස දේශපාලන විද්‍යා අධ්‍යයන ප්‍රවේශ පෙන්වා දිය හැකිය. ඒ අතර ප්‍රධාන ප්‍රවේශයක් ලෙස දාර්ශනික ඇලෙරක් ප්‍රතිමානීය ප්‍රවේශය පෙන්වා දිය හැකිය. ඒ අතර ප්‍රධාන ප්‍රවේශයක් ලෙස දාර්ශනික ඇලෙරක් ප්‍රතිමානීය ප්‍රවේශය පෙන්වා දිය හැකිය. ලියන්න වෙනම ඡේදකේ දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්නා වෙනම ඡේදකින් දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්නා දාර්ශනික හෙවත් ප්‍රතිමානීය ප්‍රවේශය පිළිබඳ විමසීමේදී දාර්ශනික හෙවත් ප්‍රතිමානීය ප්‍රවේශය පිළිබඳ විමසීමේදී
මෙය දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්නා මෙය දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්නා මෙය දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්නා දීර්ඝකාලීන පැවැත්මක් ඇති ප්‍රවේශයකි. දීර්ඝකාලීන පැවැත්මක් ඇති ප්‍රවේශයකි. දීර්ඝකාලීන පැවැත්මක් ඇති ප්‍රවේශයකි. මේ පුරෝගාමින් වූයේ ප්ලේටෝ සහ ඇරිස්ටෝටල්ය. මේ පුරෝගාමින් වූයේ ප්ලේටෝ සහ ඇරිස්ටෝටල්ය. යුරෝපා දේශපාලන චින්තනයේ ප්‍රධාන බලවේගී කළ යුරෝපා දේශපාලන චින්තනයේ ප්‍රධාන බලවේගී ඉදිරිපත් කළ මැකියාවෙලි, සිසරෝ, සාන්ත ඔගස්ටින්, තෝමස් හොබ්ස් වැනි අයත් 20 වන සියවසේ චින්තකයන් ලෙස මහත්මා ගාන්ධි, හැනා ඇරෙන්ඩට්, ජෝන් රෝල්ස් වැනි අයත් ප්‍රධාන වේ. මෙම චින්තකයන්ගේ දර්ශනයන්හි විවිධ වෙනස්කම් පැවතියත් ඔවුන්ට පොදු ලක්ෂණ දෙකක් පවතී. එනම් එක මොවුන් දේශපාලන විද්‍යාඥයන් නොව. පළවෙනි එක, මොවුන් දේශපාලන විද්‍යාඥයන් නොව දේශපාලන දාර්ශනිකයන් වීම. දෙක, මොවුන් දේශපාලන යන ප්‍රපංචය දෙස, මොවුන් සියලුම දෙනා දේශපාලන යන ප්‍රපංචය දෙස ප්‍රතිමානීය දෘෂ්ටි කෝණයකින් බැලීම. එක, මොවුන් දේශපාලන විද්‍යාඥයන් නොව දේශපාලන දාර්ශනිකයන් වීම. දෙක, මොවුන් සියලුම දෙනා දේශපාලන යන ප්‍රපංචය දෙස ප්‍රතිමානීය දෘෂ්ටි කෝණයකින් බැලීම. right. ඔන්න අපි පළවෙනි ඡේදය දෙක ලිව්වා. එහෙනම් මේක ඉතිහාසය කතා කරා. පැරණි එකක්, මුල් කාලීන දාර්ශනික ප්ලේටෝ, ඇරිස්ටෝටල්, මධ්‍යතනයේදී මැකියාවෙලිලා, 20 සියවසේ මහත්මා ගාන්ධිලා, ජෝන් රෝල්ස්ලා ඉන්නවා. මෙයාලගේ දර්ශනයන් වෙනස්, පොදු ලක්ෂණ දෙකයි.
එක බොහොම සියලු දෙනාම දේශපාලන විද්‍යාඥයෝ නෙවෙයි මෙයාලා දාර්ශනිකයෝ. සියලු දෙනාම දේශපාලන ප්‍රපංචය දෙස ප්‍රතිමානීයව බලනවා. right අපි යමු ඊළඟ ඡේදයට. අපි එහෙනම් ඊට පස්සේ ලියමු මේකේ ප්‍රධාන ලක්ෂණ තුන සම්බන්ධයෙන් නෝට් එක. ලියන්න වෙනම ඡේදයකින්. දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්නා දාර්ශනික හේවත් ප්‍රතිමානීය ප්‍රවේශය පිළිබඳ තව දුරටත් විමසීමේදී මෙහි ප්‍රධාන ලක්ෂණ තුනක් හඳුනාගත හැකිය. එනම් එක යටි ලියන වෙන පාට පෑනික ලියන වෙන කියන්නේ කළු නිල් පමණයි වෙන පාටවල බෑගාලට කළු නිල් විතරයි. එක ලෝකය පිළිබඳ අතිමූලික ප්‍රශ්න ඇසීම සහ විමර්ශනය කිරීම. ලෝකය පිළිබඳ අතිමූලික ප්‍රශ්න ඇසීම සහ විභාග කිරීම තුවත් කමන විභාග කිරීම. ලෝකය පිළිබඳ අතිමූලික ප්‍රශ්න ඇසීම සහ විභාග කිරීම. දෙක ලෝකය තේරුම් ගැනීමට අප භාවිතා කරන සංකල්පවල අර්ථය නිර්වුල් සහ නිශ්චිත කර ගැනීමට ක්‍රියා කිරීම. ඊළාට දේශපාලනයේ ප්‍රතිමානීය අරමුණු පිළිබඳව වැඩි උනන්දුවක් දැක්වීම. යන ලක්ෂණ තුනයි කියලා අවසන් කරනවා. right අපි ඊළඟට ඡේද තුනකින් ඒ තුන උදාහරණ සහිතව විස්තර කරමු. ලියන්න වෙනම දාර්ශනිකේවත් ප්‍රතිමානීය ප්‍රවේශයේ ප්‍රධානම ලක්ෂණයක් ලෙස ලෝකය පිළිබඳ අතිමූලික ප්‍රශ්න ඇසීම සහ විභාග කිරීම පෙන්වා දිය හැකිය. නිදසුන් ලෙස එක යටි ලියන්න. ලෝකය යනු කුමක්ද? ලෝකයේ පැවැත්ම සිදුවන්නේ කෙසේද? ලෝකය ගැන ඥානනය කළ හැකිද? ජීවිතය යනු කුමක්ද?
ජීවිතය යනු කුමක්ද? යනාදී ප්‍රශ්න ප්‍රධාන වේ. යනාදී ප්‍රශ්න ප්‍රධාන වේ. ඊට අමතරව දර්ශනවාදීන් දේශපාලනය පිළිබඳවද අතිමූලික ප්‍රශ්න විභාග කරයි. එනම් එක යටිකලියන් දේශපාලනය යනු කුමක්ද? එනම් කියලා එක යටිකලියන දේශපාලනය යනු කුමක්ද? රාජ්‍ය යනු කුමක්ද? රාජ්‍යයට මනුෂ්‍යයන් අවනත විය යුත්තේයි. රාජ්‍යයට මනුෂ්‍යයන් අවනත විය යුත්තේ ඇයි? රාජ්‍ය සහ මනුෂ්‍ය සමාගම් අතර පවතින සබඳතාවය කෙබඳුද? යනාදී ප්‍රශ්න ප්‍රධාන වේ. ලියන්න වෙනම ඡේදකෙන්. දාර්ශනික හෙවත් ප්‍රතිමානීය ප්‍රවේශයේ තවත් ලක්ෂණයක් ලෙස ලෝකය තේරුම් ගැනීමට අප භාවිතා කරන සංකල්පවල අර්ථය නිර්වුල් සහ නිශ්චිත කර ගැනීමට ක්‍රියා කිරීම පෙන්වා දිය හැකිය. අර්ථය නිර්වුල් සහ නිශ්චිත කර ගැනීමට ක්‍රියා කිරීම පෙන්වා දිය හැකිය. ඒ අනුව එක යටිකලියන් යුක්තිය, සාධාරණත්වය, සමානාත්මතාවය, නිදහස, අයිතිවාසිකම් යනාදිය ප්‍රධාන වේ. ලියන්න වෙනම. දාර්ශනික හෙවත් ප්‍රතිමානීය ප්‍රවේශයේ
තවත් ලක්ෂණයක් ලෙස දේශපාලනයේ ප්‍රතිමානීය අරමුණු පිළිබඳව දැඩි උනන්දුවක් දැක්වීම පෙන්වා දිය හැකිය. එනම් ප්‍රතිමානීය යන්නෙහි අර්ථය වටිනාකම් විනිශ්චයන්ගෙන් සමන්විත යන්නයි. එනම් ලෝකයේ සිදුවන දෑ පිළිබඳව හොඳ නරක යහපත් අයහපත් ලෙස වටිනාකම් විනිශ්චයන් පවතී. නිදසුන් ලෙස උපුට ගැනීමක් දාලා වෙන පාට පෑනකින් ලියමු. දරුණු අපරාධකරුවන්ට මරණ දඬුවම අනිවාර්ය කිරීම කල යුතුද යන ප්‍රශ්නයට හොඳ නරක යහපත් අයහපත් ලෙස වටිනාකම් විනිශ්චයන් පවතී. උපුටාගෙන වහගන්න. එසේම ලෝකයේ සිදුවන දෑ පිළිබඳ ගුණාත්මක ඇගයීම් කිරීමට මිනුම් දඩු ලබා දෙන්නේද ප්‍රතිමානීය සංකල්ප විසිනි. නිදසුන් ලෙස නිදහස සමානාත්මතාවය යුක්තිගරුකත්වය පෙන්වා දිය හැකිය. නිදහස සමානාත්මතාවය යුක්තිගරුකත්වය පෙන්වා දිය හැකිය. එපමණක් නොව ලෝකයේ වඩාත් හොඳ ස්ථානයක් ලෙසට සකස් විය යුත්තේ කෙසේදැයි අපට සිතන්නට අනුබල දෙන්නේ ප්‍රතිමානීය අරමුණු විසිනි.
නිදසුන් ලෙස එක සමාජය සමානාත්මතාවයට ගරු කළ යුතුය. සමාජය සමානාත්මතාවයට ගරු කළ යුතුය. දෙක දේශපාලනය ප්‍රජාතන්ත්‍රවාදී මාවතට යොමු විය යුතුය. දේශපාලනය ප්‍රජාතන්ත්‍රවාදී මාවතට යොමු විය යුතුය. ලියන්න වෙනම දෙයක්. දාර්ශනිකයවත් ප්‍රතිමානීය ප්‍රවේශය පිළිබඳ තව දුරටත් විමසීමේදී දේශපාලන දර්ශනවාදය තුළ ප්‍රතිමානීය සංකල්පය තරමක් ඉහළ මට්ටමේ අර්ථ දෙකක් ඇඟවීමට භාවිතා කෙරේ. එක දේශපාලන චින්තනය ක්‍රමාවක් අධ්‍යයනය සහ විග්‍රහය මෙන්ම දේශපාලන ආයතන සහ භාවිතයන් සමාජයේ පොදු අපේක්ෂාවන් වෙනුවෙන් කැපවිය යුතුය. දෙක දේශපාලන අධ්‍යයනයේ අරමුණ විය යුත්තේ දේශපාලන ප්‍රපංච යනු මොනවාදැයි විස්තර කිරීම නොව දේශපාලන ආයතන සහ භාවිත කෙසේ සකස් විය යුතුදැයි යෝජනා කිරීමයි. ලියන්න වෙනම දෙයක්. දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්නා වෙනම ඡේදකින් දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්නා දාර්ශනික ඇලයිරක් ප්‍රතිමානීය ප්‍රවේශයේ යහපත් ලක්ෂණ සහ අයහපත් ලක්ෂණ පවතී. මෙහි යහපත් ලක්ෂණ ලෙස එක විෂයාර්ථ අරමුණු පදනම් කරගෙන
විෂයාර්ථ අරමුණු පදනම් කරගෙන විෂය පුළුල් ලෙස අධ්‍යයනය කළ හැකි වීම. විෂයාර්ථ අරමුණු පදනම් කරගෙන විෂය පුළුල් ලෙස අධ්‍යයනය කළ හැකි වීම. විෂයාර්ථ අරමුණු පදනම් කරගෙන විෂය පුළුල් ලෙස අධ්‍යයනය කළ හැකි වීම. දෙක පරමාදර්ශය යහපත් එකක් නම් පරමාදර්ශය යහපත් එකක් නම් ලැබෙන ප්‍රතිඵලයද යහපත් එකක් වීම. පරමාදර්ශය යහපත් එකක් නම් ලැබෙන ප්‍රතිඵලයද යහපත් එකක් වීම. වෙනම දාර්ශනිකේවත් ප්‍රතිමානීය ප්‍රවේශයේ වෙනම චේකෙන් දාර්ශනිකේවත් ප්‍රතිමානීය ප්‍රවේශයේ දාර්ශනිකේවත් ප්‍රතිමානීය ප්‍රවේශයේ යහපත් ලක්ෂණ පමණක් නොව යහපත් ලක්ෂණ පමණක් නොව අයහපත් ලක්ෂණද පවති. අයහපත් ලක්ෂණද පවති. එනම් එක පරමාදර්ශ මත පදනම්ව අධ්‍යයනය සිදු කරන නිසා පරමාදර්ශ මත පදනම්ව අධ්‍යයනය සිදු කරන නිසා යථාර්ථයෙන් ඈත්වීම. පරමාදර්ශ මත පදනම්ව අධ්‍යයනය සිදු කරන නිසා යථාර්ථයෙන් ඈත්වීම. පරමාදර්ශ මත පදනම්ව අධ්‍යයනය සිදු කරන නිසා යථාර්ථයෙන් ඈත්වීම. දෙක එළඹෙන ලද නිගමන ප්‍රායෝගික නොවීම. දෙක එළඹෙන ලද නිගමන ප්‍රායෝගික නොවීම. එළඹෙන ලද නිගමන ප්‍රායෝගික නොවීම. අපි ලියමු නිගමනය වෙන විදිහට. එතකොට මේ ප්‍රශ්නෙට පිළිතුර ඉවරයි. කියන්නේ මේ විදිහට. ඉහතින් පැහැදිලි කළ කරුණු වලට අනුව ඉහතින් පැහැදිලි කළ කරුණු වලට අනුව ඉහතින් පැහැදිලි කළ කරුණු වලට අනුව දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්නා දේශපාලන විද්‍යාව අධ්‍යයනයට යොදා ගන්නා දාර්ශනික හේවත් ප්‍රතිමානීය ප්‍රවේශයේ දාර්ශනික හේවත් ප්‍රතිමානීය ප්‍රවේශයේ යහපත් ලක්ෂණ සහ අයහපත් ලක්ෂණ පවතී. යහපත් ලක්ෂණ සහ අයහපත් ලක්ෂණ පවතී. යහපත් ලක්ෂණ සහ අයහපත් ලක්ෂණ පවතී. ඇතැම් අයහපත් ලක්ෂණ පැවතියත් ඇතැම් අයහපත් ලක්ෂණ පැවතියත් මෙම ප්‍රවේශයේද ඇතැම් අයහපත් ලක්ෂණ පැවතියත් මෙම ප්‍රවේශයේද දේශපාලන විද්‍යා විෂය අධ්‍යයනයට විශාල සේවයක් සිදු කර ඇත. විශාල සේවයක් සිදු කර ඇත. right ඔන්න එහෙනම් මේ ප්‍රශ්නට අපි සාර්ථකව පිළිතුර ලියලා අවසන් කරා. නැවත එක සැරයක් යොදන අහගන්න. කතා කරේ දාර්ශනික ප්‍රතිමානීය ප්‍රවේශය දීර්ඝකාලීන ප්‍රවේශය ඇතුළත ඔයාලා මේ විදිහට ෂෝට් නෝට් එකක් හදාගන්න. ඒතර හරිය ලේසි පාඩම් ගන්න. පුරෝගාමී ප්ලේටෝ ඇරිස්ටෝටල් මධ්‍යතුනේ මැකියාවලි තෝමස් හොබ්ස්ලා විෂුවල් සියවසේ ගාන්ධිලා චාල්ස් ටේලර්ලා ෆිලිප් පෙටිට්ලා වගේ අය. ඊළඟට මෙයාලගේ මේ දර්ශන වෙනස්. හිතන දේ වෙනස් වුණාට මෙයාලා පොදු ලක්ෂණ දෙකක් තියෙනවා. එක දේශපාලන විද්‍යාඥයන්ව දේශපාලන දාර්ශනිකයන් වීම. දෙක දේශපාලන යන ප්‍රපංචයේ දේශ ප්‍රතිමානීය දෘෂ්ටිකෝණකින් බැලීම. මේක වැදගත් වෙන වෙලෙක. ඊට පස්සේ මෙන්න ලක්ෂණ තුන. ලෝකයේ පිළිබඳ අතිමූලික ප්‍රශ්න ඇසීම සහ විමර්ශනය කිරීම.
ලෝකේ තේරුම් ගැනීමට භාවිතා කරන සංකල්ප වල අර්ථය නිරවුල් සාධිත කර ගැනීම දේශපාලන ප්‍රතිමානීය අනුකූල පිළිබඳ වැඩි උනන්දුවක් දැක්වීම. ඊට පස්සේ වාසිය අවාසිය දෙකක් එකතු වුණා ඊට පස්සේ නිගමනය කරා. right එහෙනම් ඔන්න දාර්ශනිකවත් ප්‍රතිමානීය ප්‍රවේශය අවසන් වෙනවා. විභාගෙදි තාම වැදගත් ප්‍රවේශයක්. අපි එනම් ඊළඟ ප්‍රවේශයක් එක්ක ඊළඟ දවසේ